සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම වෙනද වගේම අදත් මේක තුල ඉන්නේ සසිඳු ගීක් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අදත් අරන් ආවේ Photoshop tutorial එකක්. මොකද කලින් වීඩියෝ එකේදී ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබ්බා දිගටම Photoshop tutorials අරන් එන්න කියලා. ඉතින් ඔන්න මම වීඩියෝ series එකක් කරනවා Photoshop basic tutorial මුලින් ඉඳලා කියලා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේදී අපි Photoshop ගැන හැමදේම කතා කරනවා බේසික් ඔයගොල්ලන්ට දැනගන්න තියෙන දේවල්. ඉතින් අන්නේ බේසික් ටියුටෝරියල් එකේ තියෙන අනිත් දේවල් ගොඩක් අපි දැන් ඉස්සරහට කතා කරනවා. ඉතින් ඒවත් බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම අරගෙන ආවේ blending options කියන්නේ මොනවද කියලා ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්න. ඉතින් මේ blending options කියන්නේ මම පොඩි හැඳින්වීමක් කරන්න intro එක නිසා මේ. ඉතින් මේ blending options ගොඩක් දෙනෙක් Photoshop එක තුලට image එකක් හෝ text එකක් add කරාම ඒක වෙනස් කරන්න දන්නේ නැහැ. උදාහරණයක් විදිහට අපි කිව්වොත් edit කරගන්න දන්නේ නැහැ හරියට. ඉතින් අන්න ඒ අයට ලේසි වෙන්න මේ blending option මොනවද කියන්නේ කියලා දන්නේ තියට පොඩි උදව්වක් වශයෙන් තමයි අද මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් වීඩියෝට යන්න කලින් ඔයා අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එක දෙන්න subscribe කරන්න. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. මුලින්ම මම මගේ Photoshop එක ඕපන් කරගන්නවා. මම Photoshop ඕපන් කරගෙන ෆයිල් ගිහිල්ලා new එකක් දෙනවා. new එකේදී ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය විදිහට ඔයාගේ page එකේ size එක වෙනස් කරන්න. මම resolution එක දැනට මෙතනදී 70ක් දාගන්නවා. ඔයා මේකේ color mode එක RGB දාලා තියාගත්තොත් ගොඩක් හොඳයි. මොකද අපි වැඩ කරද්දී RGB colors ළමයි අපිට ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන්නේ. resolution එක 70ක් දාගෙන මම මේක okay කරගන්නවා. okay කරගත්තාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි create කරගත්තු page එක. ඉතින් පල්ලෙහායින් තියෙනවා අලුතෙන් layer එකක් add කරගන්න. layer icon එක මම layer එකක් මේකට add කරගන්නම්. හරි. layer එකක් add කරගත්තාට පස්සේ මම මෙතනට දැනට text එකක් type කරගන්නම්. keyboard එකේ T තමයි short key එක. නැත්නම් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් text tool එක. ඔයාලට කැමති ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. මම නම් recommend කරන්නේ ඔයාලට T කියන short key එක use කරොත් ගොඩක් හොඳයි. ඊට පස්සේ මම කරන්නේ control T press කරලා free transform එකක් අරගෙන මෙන්න මේකේ size එක පොඩ්ඩක් adjust කරගන්නවා. size එක adjust කරගෙන මට අවශ්‍ය දැනට මේක මම තියාගෙන මම යනවා මෙතන මේ text එක උඩ right click කරලා blending option. ඉතින් මේ blending options වලට තමයි දැන් අපි ඇවිල්ලා ඉන්නේ. හරි. පළවෙනිටම බලා ගන්න පුළුවන් blending option වල තියෙනවා bevel and emboss කියලා. ඉතින් මෙන්න මේ ටික් එක ඔයගොල්ලෝ off වෙලා තියෙන හැම ටික් එකක්ම මේ හැම ටික් එකක්ම දාගෙන බලන්න අපේ text එකේ යම් කිසි වෙනසක් වෙනවා. ඉතින් මේ bevel emboss කියන එක මම ඔයගොල්ලෝ recommend කරන්න පුළුවන් text එකක් නිකන් අර සාමාන්‍ය ගලක් වගේ නිකන් ඒ ස්වරූපයක් ගන්නවා මේක හරහා. ඉතින් අපිට ලස්සන design එකක් කරගන්න පුළුවන්. ඉතින් ඒත් එක්ක අපිට බලා ගන්න පුළුවන් color overlay කියන එක. මේ color overlay කියන එකෙන් පුළුවන් අපිට text එකේ color එක change කරගන්න. හරි. ඊට පස්සේ පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් තවත් එකක් තියෙනවා drop shadow. ඉතින් මේ shadow එකක් අපිට add කරගන්න ඕන නම් අපේ image එකකට හෝ text එකකට ඔයාලට මෙතනදී මෙන්න මේක distance එක spread එක size එක වෙනස් කරලා ඔයාලට පුළුවන් shadow එකේ adjustment වෙනස් කරගෙන shadow එකක් add කරගන්න. ඉතින් මේකත් ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. මොකද මේක ගොඩක් දෙනෙක් use කරන්නේ නැහැ Photoshop එක තුලදී. ඉතින් ඒත් එක්ක මේකට උඩින් බලා ගන්න පුළුවන් outer glow. ඉතින් outer glow කියන එකෙන් අපිට පුළුවන් මේක වටේට රේඛාවක්. ඒ කියන්නේ අර glow outer glow එකක් add කරගන්න පුළුවන්. ඒක ගොඩක් ලස්සනයි. සාමාන්‍යයෙන් මේ වගේ අපි use කරන්න ඕනේ photo එකක frame එකක් විදිහට. ගොඩක් ලස්සනට අපිට photo එකක් එහෙම design කරගන්න පුළුවන්. ඉතින් text වලටත් මේක ගොඩක් මට recommend කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට text එකක් ඔයගොල්ලෝ ලස්සනට මොකක් හරි type කරනවා නම් ඉතින් ඒත් එක්කම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන spread එක වෙනස් කරන්න පුළුවන්. අපිට spread එක වෙනස් කරාම අමුතුම look එකක් එනවා. ඒ වගේම තමයි inner glow තියෙනවා, තව inner shadow තියෙනවා. ඒ කියන්නේ අපිට inner එකට, ඒ කියන්නේ අපේ text එක ඇතුලෙන් තව glow එකක් add කරගන්න පුළුවන්. වගේ දේවල් ගොඩක් blending options වල බලා ගන්න පුළුවන්. හරි. දැන් අපි කතා කරේ text එකක් ගැන. මම මේකට sample ඔයගොල්ලන්ට පෙන්වන්න මම හදාගත්තු photo එකක් මේකට දාගන්නම්. මේ photo එකක් මම මේකට දැන් මේකට මේ විදිහට add කරගන්නවා. ඉතින් ඔයාලට ඕනම දෙයක් මේ blending options හරහා ලස්සනට edit කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයගොල්ලන්ට මම ගේන්න ඕන Photoshop tutorial එක මොකක්ද කියන එක පල්ලෙහා comment section එකෙන් comment එකක් දාන්න. හරි. මේ විදිහට මම මගේ picture එක මේකට දාගත්තා. picture එක දාගත්තට පස්සේ මම මේකට enter එක press කරලා මේ picture එකේ මෙතන බලා ගන්න පුළුවන් අපේ මේ palette එකේ තියෙනවා. ඒ palette එකේ මම right click කරලා එතනදී මම rasterite type කියන එක මෙතන දාගෙන මේ picture එක හදා ගන්නවා. හරි. ඊට පස්සේ මම කරන්නේ ඒක උඩත් right click කරලා blending options ගිහින්
මේක වෙනස් කරගන්න. ඉතින් ඊට කලින් මම control T press කරලා free transform අරගෙන මට අවශ්‍ය තැනට මේක මේව කරගන්නවා. ඊට පස්සේ මම blending options ගිහින් මෙන්න මේකෙත් අපේ කලින් ටෙක්ස්ට් එකේ වගේම bevel emboss stick එක දාලා drop shadow කියන එකට ඉන් drop shadow එකකුත් දාගෙන outer glow එකකුත් දා ගන්නවා. ඉතින් මේ shadow එක දාගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ගොඩක් ලස්සන look එකක් බලා ගන්න පුළුවන්. අපේ image එක කලින් තිබ්බට වඩා නිකන් එතනින්ම ඉස්මතු වෙලා පේනවා. ඒ විදිහට හදා ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ blending options වලට ගිහිල්ලා අපේ ඕනම image එකක් ගොඩක් ලස්සනට හදා ගන්න පුළුවන්. අන්තිමට ඔයාලට okay කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මේ වගේ හදාගත්තට පස්සේ අපි background එකටත් ඕන නම් අපිට brush එකක් අරගෙන color එකක් දෙන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට sample brush එකක් අරගෙන මෙන්න මේ විදිහට මගේ මේකට yellow color එක දෙන්නම්. ඉතින් මේ වෙදී normal design එකක් කරගන්න පුළුවන් වන්ට Photoshop පාවිච්චි කරලා blending options කියන එකට ගියොත් ඉතින් ගොඩක් ලස්සනට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේකේ වැඩ කරලා බලන්න. ඒකයි මම මේකේ ඔයගොල්ලන්ලා ගොඩක් ලොකු design එකක් කරලා පෙන්නුවේ නැත්තේ. ඉතින් ඉස්සරහට අපි කතා කරමු කොහොමද ලස්සන designs කරන්නේ කියලා. ඉතින් ඒ නිසා YouTube channel එක subscribe කරලා notification bell icon එකත් click කරලා තියාගන්න. එතකොට පුළුවන් මම ඉස්සරහට දාන videos කාටත් කලින් ඔයාට ගෙන්න ගන්න. ඉතින් අද වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. මොකද මේ blending options ගැන තවත් කතා කරන දේවල් නැති නිසා. ඉතින් අනිවාර්යයෙන්ම YouTube channel එක subscribe කරලා notification bell icon එකත් click කරලා තියාගන්න කියලා අපෝ මම ඔයගොල්ලෝ මතක් කරනවා. ඒ වගේම තමයි ඉස්සරහට ඕන Photoshop tutorial එකක් ඉස්සෙල්ලා කිව්වා වගේම ඔයගොල්ලෝ පල්ලෙහා comment section එකෙන් comment එකක් දාන්න. ඉතින් අපි හම්බෙමු තවත් වීඩියෝ එකකින්.